මේ අරක්කු ගෙනාවේ ඔහෙ? ඈ? අරක්කු කොහෙන්ද ගෙනාවේ? ආ, ඒ ටික දැන් ඕන. ඔව්. හැබැයි මං දැන් පොඩ්ඩක් බොනවා. ශ්‍රී ලංකාවෙන්. මං දැන් පොඩ්ඩක් බොනවා මේද? නෑ නෑ. ශ්‍රී ලංකාවෙන් ගෙනාවේ මං. චුට්ටක් බොන්න. දැන් ඉතින් ඔක අරක්කු නෑනේ. මේ තියෙන්නේ ඒ චුට්ට බොන්න මං. කමක් නෑ ඉතින් ඔක මට. දැන් මං පොඩ්ඩක් බීලා බලන්නේ ඔහෙට වගේ කුණුහරුප කියන්න පුළුවන්ද කියලා. ආ, ඒකයි බලන්න. ඔව්. ඒකයි බලන්න. ඒකයි බලන්න. ආ. ඔව්. ආ, ඇයි මේ අතෝ අත වේදනාවක් නෑ. දැන් මොකද ඔය අහන්නේ? කොහෙන්ද ගෙනාවේ? ඈ? කොහෙන්ද ගෙනාවේ අද අරක්කු? ලංකාවෙන් ගෙනාවේ. ලංකාවේ මේ ගමෙන් කොහෙන්ද ගෙනාවේ? ගම කතා වැඩ නෑ, ලංකාවෙන් ගෙනාවේ. එයාට කියන්න මේ ලංකාවෙන් ගෙනාවේ කියලා. ඒ කියන්නේ ඔහෙ බයයිනේ කියන්න. මොකක්?